වැල්ලවයේ දශක ගණනාවක් තියෙන තවස් ප්‍රශ්නයක් තමයි වැල්ලවයේ ක්‍රීඩාංගණය. අවුරුදු 20 කට ඉඳලා විශේෂම තරුණ ප්‍රජාව කතා කරනවා මේ ක්‍රීඩාංගණය හැදෙනවා කියන එක හීනයක් වෙලා තියෙනවා. ඇයි ඒක තාමත් ප්‍රමාද වෙන්නේ දවසින් දවස? මේකයි මේ ක්‍රීඩාංගණය හදන්න අවශ්‍ය යෝජනා මුන්නේ ඒකකට ක්‍රීඩා මන්ත්‍රීවරයා හැටියට ශ්‍රී ලංකා අන්දාස් පක්ෂය නියෝජනය කරපු ඒකකට රජයේ ක්‍රීඩා මන්ත්‍රීවරයා ජයසි ජයසිගමතුමා. ඒ තුමා මතවා මේ නගර ක්‍රීඩාංගණයක් අවශ්‍ය කරන මුදල් ටික වෙන් කරලා ඉතිමත් කරලා මුදල් වෙන් කරනවා කියලා. නමුත් වෙන් කරලා ඒ කටයුතු කරගෙන යනකොට යම් අතපසු වුණා. ඒ කියන්නේ ටෙන්ඩර් එකක් දෙනකොට ප්‍රශ්න ඇති වෙනවා. ටෙන්ඩර් එක බාර ගන්න මනුස්සයා වැඩි හරියට කරගෙන යන්න ප්‍රශ්න ඇති වෙනවා. යම් කාල සීමාවක් ගැටු ඇති වුණා. ඊට පස්සේ අපේ 2018 රජයේ වෙනස් වීමත් එක්ක අර ශ්‍රී ලංකා අන්දාස් පක්ෂයේ ගරු මන්ත්‍රීතුමාලා විපක්ෂයේ එකතු වීම සමගම මේ විෂය ඊට පස්සේ හරින් ප්‍රණයම් මතපාටිගේ හරින් ප්‍රණයම් මතපාටි ඉදිරි මුදල් ටික මම වෙන් කරගෙන ඒ වැඩ ටික ඉස්සරහට ගෙනියන්න පුළුවන්. දැන් මම දන්න තරමින් මේ කොන්ත්‍රාත්කරුවා මේ වෙනකොට අවශ්‍ය බැට සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. දැන් ඉන්නම හයි කරන්න විතරයි තියෙන්නේ. තවත් කොච්චර කාලයක් යයිද මේක වැඩි ඉවර වෙන්න? මම විශ්වාස කරනවා මේකයි. දැන් මේකේ ඔතන තනකොළ හිටෙව්වොත් එහෙම වෙන්නේ බස් ස්ටෑන්ඩ් එකෙන් බහින මහත් මේ පිරිස ඔය මේ ග්‍රවුන්ඩ් එක හරහා තමයි විදගෙන යන්නේ තපකන්තරට ඉස්පිදාට. මේ නිසා ඒක බලක්වන්න එහෙම කරොත් එහෙම තියෙන තනකොළ ටික ආපහු නාස්ති වෙනවා. ඒ නිසා මම ඒ මුල් කාර්යම කිව්වා ග්‍රවුන්ඩ් එක බස් ටික දාලා හදන්න තනකොළ හිටවන්න හැබැයි වැට ගහලා ඉවර වෙනවා. ඊට පස්සේ තමයි වැටම සල්ලි වෙන කරගන්නේ. වැට විතරක් නෙමෙයි ඒක තවත් අදිරක් දෙනවා. ඒක වෙනම පැවිදින් එක හදන්නත් තියෙනවා. ඒකට වැට දැන් හදලා ඉවරනාට පස්සේ ග්‍රවුන්ඩ් එක ඒක ආවරණය වුණාට පස්සේ ග්‍රවුන්ඩ් එක තනකොළ ටික හිටවන්න පුළුවන්. ඒක සමත් වෙලාවට වෙන්නේ ඉස්සරහට වැස්ස කාන්ත එක තමයි කරන්නේ. එහෙම නැත්නම් ලොකු වේදනාවක් කරන්න නිසා. ඒ නිසා මම විශ්වාස කරනවා මේක හරියට කරගෙන යනවා නම් අනිවාර්යයෙන්ම මේ අවුරුද්ද අවසන් වෙනකොට ග්‍රවුන්ඩ් එකේ වැට ටික අවසන් වෙනවා. ඒකට වියදම් වෙච්ච මුදල් කොච්චරද? කෝටි 8.6 ලක්ෂ 865ක් අපි වියදම් කරලා ගන්නවා කියන්නේ.